යෝ යෝ බොයිස්, අපිට සුපිරිම ඉවෙන්ට් ටිකක් එන්න තියෙනවා. ආපු අර කිට් එකේ වෝල් ස්ක්‍රීන් එක එන්න තියෙනවා. දැන් අපි බලමු ඒක ගිහිල්ලා. හැමෝම සබ්ස්ක්‍රයිබ් කරන්න, ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න. සුපිරි ඉවෙන්ට් ටිකක් එන්න තියෙනවා. බලමු මොන වගේ කියලා. ඒකේ වෝල් එක නම් සුපිරි කියලා. ඒකේ වෝල් එක සුපිරි. ගොඩක් අය වෝල් එක ගනි. කිට් එකට වඩා වෝල් එක තමයි මරු. ටිකක් මරු. වෝල් එක තමයි ගොඩක් මරු. බලමු ගිහිල්ලා. පොඩ්ඩක් ඉන්න යාළුවනේ, පින් එක නෑ පොඩ්ඩක්. බොයිස් මෙන්න මේක තමයි එන්න තියෙන්නේ. මේකේ මේ වෙන සේව් එකක් ඒ හින්දා ගණන් ගන්න එපා. මෙන්න මේක එනවා. කටාන ස්කින් එක එනවා. ඊට පස්සේ වෝල් එක එනවා. වෝල් එක මරුනේ මේ. වෝල් ස්කින් එක නම් මරු ගතිය. පීඩ හදලා තියෙන ගරිනවා. මේ ෆ්‍රී ස්පින් එකක් දීලා බලමු. ෆ්‍රී ස්පින් එක නෙමෙයි අපිට එකක් ෆ්‍රී ගන්න තියෙන්නේ. ඊට පස්සේ මේකක් එනවා. මෙතනක් තියෙනවා මේ. බොයිස් මෙතන තියෙන ඒවා ගැන නම් වෝල් එක මේ දහස් ගණනකට ඒ වෝල් එකත් මම ගත්තා. මේක මැක්ස් කිට් තියෙනවා ඩවුන්ලෝඩ් කරන්න නෑ තාම. බලමු ඊළඟට මොකක්ද දෙන්න තියෙන්නේ. බොයිස් ඔන්න ඔයාලට සුපිරි එකක් එනවා ඉතින් ආයේ ගතිය. ෆ්‍රී ස්පින් එකක් දෙන්න තියෙනවා ඉස්සෙල්ලම. ඉතින් සුපිරි. මෙන්න මේක එනවා. බොයිස් ඒක නම් ගතිය. ජෙම් තිබ්බනම් ජෙම් 6න් ගත හැකි බොයිස් මේ. ජෙම් 6න් කියන්නේ ජෙම් 6න් ස්පින් කරත හැකි. පළවෙනි එක මං හිතන්නේ ජෙම් 6න් ඈ. 130ක් ඩිස්කවුන්ට්. බොයිස් ඒක පොඩ්ඩක් කමුතු එකක් නේ. ඔව් මෙන්න මේක එනවා. මේක එනවා. දාලා නෑ. තව බෑක් පැක් එකක් එනවා, වෝල් ස්ක්‍රීන් එකක් එනවා, අමුතු වෝල් එකක්. තනිකර යකඩ වලින් හදලා වගේ. තව එනවා මෙන්න මේක. මේක නම් ඇවිල්ලා මං හිතන්නේ තියෙන්නේ. එකක් දීලා බලමු. වැඩක් නෑ, ආවේ නෑ ඕලකුයි මෙන්න මේ කලිසමයි විතරයි. මේක එනවා. මේකෙත් වෝල් ස්ක්‍රීන් එකක් තියෙනවා බොයිස්. මේ කොහොමද ඒක ගතිනේ? ඉන්න කට් වුණා පොඩ්ඩක්. ඒක අපිට මේකනේ. බොයිස් මේකෙත් වෝල් ස්ක්‍රීන් එක අම්මට රේ වෝල් ස්ක්‍රීන් ගතිය බිත්තිය කැඩලා වගේ තියෙන්නේ. මේ මේක අර අපේ සර්වර් එකේ ෆ්‍රී ගන්න දැන් තියෙන එකේ මේකේ ජෙම් වලට ගන්න වෙන්න බොයිස්. තව ඊළඟ ස්කින් එක ඒක නම් තියෙනවා. අඩෝ what the boys පොඩ්ඩක් ඉමු. අඩෝ ඒකේ මේ මචං මේ වෝල් එකකුත් තියෙනවනේ බං. වෝල් අඩෝ ඒකේ වෝල් එක නම් ගත්තා. වෝල් එක මරු ගන්නෙකුත් සුපිරි ඈ. ඔයාලා ඒ මේ ගන්න එක නෑනේ අම්මා කෝබ්‍රා මේ වෝල් එක බං. හරි හරි දෙන් ගත්තා. අඩෝ මේකත් අඩෝ මේ අඩෝ අඩෝ මෙන්න මේවත් එන්න තියෙනවා අපිට දැන් මෙන්න තියෙ මේවා තව කල් යයි. තව මාස දෙකක් වගේ යයි. අඩුම මාස දෙකක් යයි ගයිස්. අපි බලමු ඊළඟට ඉවෙන්ට් පැත්ත. ඉවෙන්ට් පැත්තට ගියහම මෙන්න මෙහෙම තමයි තියෙන්නේ. ඉවෙන්ට් තියෙනවා මෙන්න මේ වගේ. අපිට කලින් ආපු ටික මේ ටික අපිට වැඩක් නෑ. බලමු මෙතනට ගිහින් අම්මට මේ අඩෝ අඩෝ ගයිස් මේ අඩෝ මේ කාඩ් එක කියන්නේ 180කින් මෙන්න මේක ගත හැකිද බං? ඩවුන්ලෝඩ් කරලා බලන්න සුපිරි කිට් එක. හැමෝම සබ්ස්ක්‍රයිබ් කරමු, ලයික් කරමු, කමෙන්ට් කරමු, ෂෙයා කරමු. අඩෝ අඩෝ මේක නම් ගතිය. අඩෝ ඒ මේ කෙල්ලගේ අවුල් බං. බලමු කොල්ලගේ. මේක හැබැයි ගති කියන්නේ මේකේ ෂර්ට් එක මරු බං. ෂර්ට් එක අවුල්. ආ කලිසම අවුලක් නෑ. කලිසමයි සපත්තු දෙකයි විතරක් අවුලක් නෑ. අනිත් ඒවා ටිකක් අවුල්. මේක නම් අම්මෝ. මේක වැඩක් නෑ නේ අපිට. අම්මට මේ මෙතනත් එකක් තියෙනවා බං. අඩෝ ගන්න ගන්න අම්මා අප්පෝ ගන්න ඕනේ නේ. අදත් ගියා. හේ ඉවෙන්ට් පැත්තේ නම් වැඩි දේවල් නෑ. ඌය පස්සේ බලමුද ගයිස්. පිට ආපු එක, ඔව් ආපු එක තියෙන්නේ. ඒ හින්දා ඒකත් වැඩක් නෑ. ආපු එකනේ. ස්ටෝර් එකට යන්, ස්ටෝර් එකේ බලමු අපි අම්මට මේ. අඩෝ අඩෝ ගයිස් මේ. මෙන්න මේ වෝල් ස්කින් එක ඔයාලා ගත හැකි ජෙම් 79 මං හිතන්නේ දැක්ක විදියට. ඔව් මෙන්න මේක ගත හැකි ජෙම් 79න් හරිද? ඉමෝට් එක ගත හැකි 99න්. ගන් එක ගත හැකි 15න්. ගන් එක නම් අවුල වැඩක් නෑ. ඒ මුකුත් කියන්න බෑ. අවුලක් නෑ ඒ පැත්ත. අඩෝ මේ මේවා 10ටනේ ගන්න තියෙන්නේ බං. අපේ එකේ කීයද මේක? අපේ එකේ අනික ඒවත් නෑ බං. නේ. මේක නම් සල්ලි වල මේක ජෙම්ස් 100යි. බලමු අම්මට මේ සුපිරි ඒවා ටිකක් තියෙන්නේ. බණ්ඩල් පැත්තට යන් බං. අම්මට මේකත් තියෙනවා බං. අඩෝ අඩෝ වාසිය. අඩෝ මේක සල්ලි වලින් ගන්න තියෙන්නේ බොයිස්. ඕක නෙමෙයි. මේක මාම් කියන එක සල්ලි වලින් ගන්න තියෙන්නේ. කීයද මේක? ජෙම් වලින් 299 සල්ලි වලින් 5000යි. මේක 2500යි. මේ සෙට් එකම මේක සල්ලි වලට. බලමු කලිසම්. ඕ මේ මොකද්ද බං? මේ අම්මා ඒ මේකක් තියෙනවා බං. ඒ මේ අඩෝ මේ නයිස් නයිස්. අම්මට මේ එක සපත්තු දෙක. බලමු අම්මට මේ මේකේ සපත්තු දෙක ගන්න තියෙනවා කෙල්ලේ. වැඩක් නෑ. අම්මට මේකක් තියෙනවා බං. ඒ ටික වැඩක් නෑ. අපි යන් මේ ගන් ස්කින් පැත්තත් වැඩක් නෑ නේ. කලෙක්ෂන් වලට ගිහිල්ලා බලමු. නයිස් සුද්දා. අම්මට ඩෝ. රජ පුටු වලට ගත හැකි මේකෙන් 599ට පර්මනන්ට් මේක ගත හැකි 599යි. බැක්පැක් තියත් ඒ කෝබ්‍රා එක තියෙනවා. මේකත් කෝබ්‍රා එක තියෙනවා. කෝබ්‍රා කාර් එකයි බයික් එක දෙකම තියෙනවා. ඉතින් අපි යන් මේ වල ගන්න. අපි යන් මීඩියම් එක. ගියන් පස්සේ මැජික් කියුබ් එකට අපිට ගත හැකි මෙන්න මෙයාගේ සුපිරි කිට් එකක්. එකක් නෙමෙයි බොයිස්. එකක් නෙමෙයි. ඔයාලට හිතා ගන්න බැරි ඒ ගන්නේ මොකද්ද කියලා. මේ තියෙනවා මේ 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 කොහොමද තියෙනවා මේ මේකක් තියෙනවා. සුපිරි රීජන් කිට් එකකුත් තියෙනවා මං හිතන්නේ මේකේ පල්ලෙහාට මේ. මේ මේක මේ දෙකක් තියෙනවා. අඩෝ ඒ දෙකේම මේ ටිකක් දෙකක් තියෙනවා. අම්මඩෝ මේ බොයිස් බොයිස් ඔන්න ඔයාලට මේ වගේ සේව් එකක් හදාගෙන සෙල්ලම් කරොත් අරක ඩවුන්ලෝඩ් වෙන හින්දා මං හිතන්නේ ඩවුන්ලෝඩ් වෙන්නේ නෑ විනාඩියක් ඉන්න. මොකද්ද අපි ඩවුන්ලෝඩ් කරේ? බොයිස් මෙන්න මේක. අරක දැන් ඩවුන්ලෝඩ් වෙනවා විනාඩියක්. ඔන්න ඔයාලට මේ වගේ සේව් එකක් හදාගත්තොත් ජෝකර් බණ්ඩල් එක ගත හැකි. ජෝකර් එකේ ගෑනු එක තියෙනවා, මේල් එක, ෆීමේල් එක. මේල් එක තියෙනවා, දෙකම තියෙනවා. ඩවුන්ලෝඩ් වෙන්නේ නෑ. බලමු ඩවුන්ලෝඩ් වෙයි කියලා. නෑ බොයිස් ඩවුන්ලෝඩ් වෙන්නේ නෑ. ඒ වුණාට මේක තියෙනවා. මේවා තියෙනවා. ඊළඟට යන් මේ පැත්තට. මේ පැත්තට ගියාම තියෙනවා අපිට ඇවිල්ලා නැති සුපිරි කිට් ටිකක්. අම්මට මේ මූණකුත් තියෙනවා අපේ ආපු මූණට වඩා පොඩ්ඩක් වෙනස් ඒක. මේ අඩෝ ඒ මේක නම් ගතිය ඈ. මේක මේ සර්වර් එකේ මෙන්න මේක දුන්නා කියන්නේ මේකට කාඩ් වලට ගන්න සුපිරි කොණ්ඩේ එහෙම. මේ මේකත් දීලා බං. කලිසම කලිසම් දෙකක් දීලා 50 බං. අඩෝ. ඕක නෙමෙයි බං මේ අම්මට උඩේ ඒ කලිසම නම් ගතිය කලිසම ෂර්ට් එකයි. නයිස් සුද්දා. ඒ මේක බලමු බං. අඩෝ මේ සර්වර් එකේ බ්‍රසීල් සර්වර් එක මේ වගේ දෙනවා කියන්නේ අපේ සර්වර් මොනවද කියලා හිතෙනවා. ගේ අම්මට ඒ ෂර්ට් එකටත් අවුලක් නෑ ගැලපෙන. මේ බලහන් බං තියෙන ඒවා මේ ඒ කලිසම නාවෝලා එකට ෆිට් ටිකක් ඔය. අය යට තියෙන ටික යටත් තියෙන පොඩ්ඩක් වෙනස් වෙනස් ඒවා. ඒ මේක මේ ගානට දෙනවා කියන්නේ 250ට යකෝ. අඩෝ මේකේ පට් ඒ සුද්දලා කොහමද? අපිට මේ කිට් එක ගොඩක් හොයාගන්න අමාරු අර හිරේ ඉන්න එක. මේකේ ගත හැකි ෂර්ට් එක ජෙම් 50යි, සපත්තුව ජෙම් 50යි, කෙල්ලන්ගේ එක ගත හැකි ඔක්කොම ගත හැකි ජෙම් 50යි මෙතන 100යි, 100යි 150යි 200ට ගත හැකි ඔක්කොම. හතරම 200ට ගත හැකි බොයිස්. අඩෝ මෙන්න මේ වගේ එකකුත් දීලා තියෙනවා. ගන්න නැද්ද බං මේක නෑනේ. මේ මේකක් දීලා තියෙනවා අඩෝ. නයිස් සුද්දා නයිස්. මේ මේකේ ගත හැකි මේකේ අඩෝ. ඒ වාසි සුද්දා. මේ අපේ සර්වර් එකට එන්නේ නැති මේකක් ඈ. මේක මේ සර්වර් එකේ ජෙම් 18ට මේ මෙන්න මේ මෙන්න මේකෙන් 18 22කට ගන්නවා කියන්නේ දෙකම තියෙනවා ඈ නේ. මරු මරු සුපිරි තමා. අම්මේ මේ බං මේ ඒ අඩෝ මේ සර්වර් එකේ කියන්නේ මේක තියෙනවා. ඒ අපේ සර්වර් එකට එන්නේ නැති මේකක් තමයි මේක. මේක ආවට මේ අපිට මෙන්න මේ ටෝකන් එකෙන් ගන්න එන්නේ නෑ බං. බොයිස් මොකද හිතන්නේ සුපිරි නේ. අදට ඉතින් ඉවරයි. එහෙනම් කොල්ලෝ අපි ගියා.